මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක්. ඔබගේ නමේ මුල් අකුර ඉවත් කර who අකුර දමා තමන්ගේ නම කමෙන්ට් කරන්න. මගේ නම මෙත්තානන්ද. මෙත්තානන්ද කියලා කියන්නේ බොහොම හොඳ ලස්සන නමක්. මෙත්තා කියන්නේ මෛත්‍රිය. කරුණාකරලා මෙයන් අයින් කරලා හොයන්න දාගන්න බැහැ. කරුණාකරලා මෙයන් අයින් කරලා හොයන්න දාගන්න බැහැ. It's the motherfucking Eagle Double G. යුද හමුදාව කියන්නේ ආයතනයක්. ඒ සම්මුතිය සමන්විත වෙලා තියෙන්නේ පිරමීඩාකාරව නිර්මාණය වී ඇති ඇසකිල්ලකින්. ඒ කියන පිරමීඩ ව්‍යුහය තුළ සියලු දෙනාටම ඊළඟ නිරයට යෑමේ අවස්ථාව හිමි වෙන්නේ නැහැ. ඇත්තටම කොහොමද ඔබලා මේ පිරමීඩ අස්සට වෙලා ඉන්නේ? අපි ඇතුලේ AC කරලා තියෙන්න. උඹ අපේ හමුදාවේ නිලධාරියෙක් වුණාට අද දරුවෙක් විදිහට උඹව ගණන් ගන්නෑ. නීතිය තදයි. අධිකරණයේ ලබන සතියේ නඩුව අහනවා. අනේ මිනිස්සු සාමාන්‍යයෙන් කුහක මිනිස්සු නෙමෙයි. මේ පිනා නිසා තමයි අරුන් ඔක්කොම කැමරා උස්සගෙන මේක අස්සේ රින්ගන්නේ. A warm welcome to the High Commissioner for Human මේ පිනා නිසා තමයි අරුන් ඔක්කොම කැමරා උස්සගෙන මේක අස්සේ රින්ගන්නේ. දැන් කියපන් උඹේ තාත්තා කවුද? දැන් කියපන් උඹේ තාත්තා කවුද? යම රජුනි ලෝදිය හැලිය නිවිලා ඇයි? ලංකාවෙන් යමයන්ගෙක් අපායට එවලා. ලංකාවෙන් යමයන්ගෙක් අපායට එවලා. අපේ යමයන්ට දර කෑල්ලක් අහුල ගන්නවත් නැවෙන්න විදිහක් නැතුව ඉන්නේ. දර කෑල්ලක් අහුල ගන්නවත් නැවෙන්න විදිහක් නැතුව ඉන්නේ. නැවෙන්න විදිහක් නැතුව ඉන්නේ. අංකල් කොයි පටවන්නේ කොහෙද? පුතේ කොයි පාලම පහු කරලා කොයි පල්ලියත් පහු වුණාම කොයි පටවන තැන හොයාගන්න පුළුවන්..